යාළුවනේ අපි මේ යන්නේ වතුර දාන්න. මේ පේනවද මල් බාල්දියත් අරගෙන වතුර දාන්න යන ගමන්. කොහෙටද යන්නේ? ලිඳට. ඉදිරියේදී ලිඳක් තියෙනවා. ලිඳක් තියෙනවා. දැන් මේ ලිඳ ගාවට යන ගමන් ඉන්නේ. අලුතින් මේ ළඟදී ලිඳ කැපුවේ. ළඟදී කියන්නේ දැන් දවස් දෙක තුනකට කලින්. අඩි 6ක් ගැඹුරයි නේ. අඩි 6ක් ගැඹුරු ලිඳ මේ තියෙන්නේ. වතුර ගන්න යන්නේ දැන් මේ ලිඳෙන් අපි. අඩි 6ක් ගැඹුරයි. ඉතින් මේකට වැටුණොත් මේ අපි වතුර දානවා දැන්. පැල වලට මේ තියෙන්නේ වම්බටු පැල. වම්බටු පැල සමානට වතුර දාන. යාළුවනේ දැන් මං එන්නේ මිරිස් වගාවට. මිරිස් වගාවට වතුර දාන්න. ඔව් දැන් මේ තියෙන්නේ අපේ මිරිස් පැල තවන. තවන පෙළ වගාව. හරි යාළුවනේ ඔන්න වතුර දාන්න යන්නේ මිරිස් පැල තවානට.